මේ කාලේට අවශ්‍ය නේ. සීයා කියන්නේ යමක්. ඔයාට මොකද හැංගෙන්නේ? ඔයාට මොකද යාළුවා දැක්කම හිතෙන්නේ? මේ මෙහෙම සීයා. රටට කියන්න තියෙන දේ. රටට කියන්න. කන්න දීපියව. බබාගෙන කාපියව. කන්න දීපියව. අපි මේ කුඩේ ඉස්සරහට තියෙන නාල ගලවන්න. මේ රටේ මොකද්ද දේශපාලනේ? මේවා අපිට කන්න තේරෙන්නේ. අපි මේ තනියම කාබනික පොහොර වගේ කන. උඹලා ඔය කාලේ වෙන්න පියා මේ අපි සීයා දුක් විඳා මේ. එයා නම් ආසාවෙන් දුක් විඳින්න. A few moments later. මේක දෙකට කපලා. What a nice coconut. සීයා ඔයාට මොකද මේ ගැන හිතෙන්නේ? කියන්න අදහසක් ප්‍රකාශ කරන්න. අලේ බේරලම ගන්න තියෙන්නේ. මුටේ කරන් දෙපා හදන්න බලන්න. 10 years later. මේ දම්පාටල අර ඉස්සෙල්ලාම ඉස්සෙල්ලා දැක්කේ අර මේ හිටේ තැම්බෙනවා. ඒ දම්පාටල මේ තමයි මේ තියෙන අපි පොල් කට් එකට තැම්බෙන අලියස් අරගෙන කොච්චි මෙහෙම. ඒකට අපි තව විස්තර ගන්නවා මිස්ලා දන්නවද දන්නේ නයි කොච්චි. ඔව් දන්නවා නයි කොච්චි අපි. මේ නයි කොච්චි මේක කපලා මේක ටිකක් අපි හරි සැරයි. මේ ගමේ අපි කෑවට ඉතින් මිස්ලාට නම් මේක කෑවට කමක් නැද්ද මම? ඒක අර මේ අපේ චුටි චුටි හැදුවේ. අමන මිස්ලා බලන්නකෝ. ඒකත් අර අර දාලා හදපු එක. මාර හරි. ඇත්තටම හරි. අපි බලමු ස්පෙෂල් රොටි එකක් හදන හැටි. දැන් මේ රොටිය මේ නෑ බිලි දන්නවනේ නෑ බිලි පල්ලේ තියලා හදන එක. නෑ බිලි යට තියලා තමයි මෙහෙම අපි ආච්චිලා රොටි හැදුවේ. එහෙම මේ නෑ බිලි තියලා තමයි. දැන් නම් අපි හදන්නේ ඉතින් මේ මොනවා හරි ප්ලේට් මේ පිඟානක දාලා තැටියක දාලා. හායි. කැත මූණ. හායි. මං කිව්වා වගේම අර ස්පෙෂල් රොටි එක මෙයාලා හදන්න සෑහෙන පරක්කු වුණා. ඒකයි මගේ කලින් වීඩියෝ එක කට් කරේ. දැන් එයාලා ස්පෙෂල් රොටි එක හදන්න ලෑස්ති වෙලා තියෙන්නේ. කොහොමද ස්පෙෂල් රොටි එක හදන්නේ? එකක් නම් හදලා තියෙන්නේ. අනික හදන්න නම් මෙයාලා දැන් හදන්නේ. මේකක් හදලා තියෙන්නේ. ඒක හදපු විදිහ ගැන අපි දැන් අහමු. මිස්.